ස්ටාර්ලින්ක් කියන්නේ පෘථිවියේ පහළ කක්ෂයේ ස්ථාපිත කරලා තියෙන එකිනෙකට සම්බන්ධ වුණු කුඩා චන්ද්‍රිකා ජාලයක්. ඒ හරහා ලොව පුරා ආවරණය විහිදුණු ජංගම සන්නිවේදන ජාලයක් ක්‍රියාත්මක වෙනවා. මේ සමාගම පවසන අන්දමට මේ වෙනකොට කුඩා චන්ද්‍රිකා 12,000ක් මේ ජාලයේ තියෙනවා. ඕනෑම 4G හෝ 5G පහසුකමක් තියෙන ජංගම දුරකථනයකට ලෝකයේ කොහේ හිටියත් ස්ටාර්ලින්ක් ජාලයට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔබ ස්ටාර්ලින්ක් සම්බන්ධතාවයක් සමග ලංකාවෙන් බැහැරට ගියොත් ඔබ යන රටේ දුරකථන ජාල සමග රෝමිං පහසුකම හරහා සම්බන්ධ වෙන්න ඕනි වෙන්නේ නැහැ. ඒ අනුව ස්ටාර්ලින්ක් සම්බන්ධතාවය හරහා ඔබගේ සියලු සන්නිවේදන අවශ්‍යතා සම්පූර්ණ කරගන්න ලෝකේ කොහේ හිටියත් ඔබට පුළුවන්. මීට අමතරව සැටලයිට් ඩිෂ් එකක් හරහා හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් පහසුකම ලබා ගන්නත් හැකියාව තියෙනවා. මේ සේවාව ලංකාවේ පාරිභෝගිකයෙකුට ලබා ගන්න කොයි තරම් මුදලක් වැය කරන්න වෙනවද කියන එක මෙතෙන්දි වැදගත්. හැබැයි නවීන තාක්ෂණය එක්ක ඉදිරියට යද්දී ලෝකය සමග තරඟ කරන්න අපිට මේ හැමදේම වැදගත්. ඒ නිසා අපේ රටේ සන්නිවේදන ශක්තිය සංවර්ධනය කරන්න මේ වගේ තෝරා ගැනීමකුත් අපේ සන්නිවේදන පද්ධතියට ඇතුළත් වෙන එක වැදගත්. ඇති හැකි අය මේ පහසුකමත් ලබා ගනීවි.